Hello and welcome everyone. අපේ ස්ටඩන්ස්ලා හැමෝම ගොඩක් ආදරෙන් පිළිගන්න අපේ අලුත්ම හයිබ්‍රිඩ් සිස්ටම් එකට. ඒතර හයිබ්‍රිඩ් සිස්ටම් කියන්නේ මොකක්ද කියලා ඔයාලා දන්නවා. ඔයාලට කැමති ටොපික් එකක් යටතේ IT ඉංග්‍රීසි වලට දාලව සෙෂන් එකක් arrange කර ගන්න පුළුවන්. ඒතකොට මේ හයිබ්‍රිඩ් සෙෂන් එකේ තියෙන benefit එක තමයි live session එකක් වගේ නෙමෙයි. ඔයාලට මේකේ high quality HD වීඩියෝ එකක් ඔයාලා lesson එකට දාලා ඔයාලා requirement එකට අනුව ඔයාලගේ campus එකේ තියෙන syllabus එක එහෙම නැත්නම් ඔයාලගේ professionally ඔයාලට ඕන වෙන මොනවා හරි දෙයක් knowledge එකක් ගන්න ඕනේ නම් ඒ content එකට දාලා අපි HD වීඩියෝ එකක් ඔයාලට රිලීස් කරනවා. එතකොට ඒකේ තියෙන දේවල් ඔයාලට note down කරගෙන 24ක් ඇතුළත ඔයාලට තියෙන question solve කරගන්න පුළුවන් අපිව contact කරලා. ඊට පස්සේ ඊළඟ 24 ඇතුළත ඔයාලට viva test එකකට paste කරලා ඔයාලගේ knowledge level එකත් මොන level එකේදී තියෙන්නේ කියන එක ගැන evaluation එකක් කරගන්න පුළුවන්. ඒතර ඒකෙන් ඔයාලගේ knowledge level එක test කරගන්න පුළුවන් නිසා ඒකේ ගොඩක් benefits තියෙනවා live session වලට වඩා. ඒතර මේ වෙනකොට ගොඩක් students ලා මේ service එක use කරනවා. ඒතර මේ විදිහට මෙහෙම use කරන student කෙනෙක් අපෝ internet පාඩමේ ඊළඟ question ටික ගැන තමයි අපි කතා කරන්නේ. මේකේ කලින් question ටික අපි discuss කරා. මේකේ අන්තිම questions ටික internet පාඩමට related අපි discuss කරන්නේ. ඒ ස්ටුඩන්ට් අහලා තියෙනවා මෙන්න මේ දේවල්. වලාකුළු පරිගණක cloud computing කියන්නේ මොකක්ද? ඒක requirement මොනවද කියන එක. ඊට පස්සේ ඒවට උදාහරණ විවිධ වර්ගයේ cloud computing වල ගැටලු, එතකම mobile phone වල technical issues මොනවද කියලා, එතකම electronic whiteboard කියන්නේ මොකක්ද කියලා. අපි මේ දේවල් බලමු මේ වීඩියෝ එකෙන් කොහොමද discuss කරන්න කියලා. එතකම ඊට කලින් ඔයාලට පොඩි දෙයක් මතක් කරන්න ඕනේ. අපි අන්තිමට කතා කරපු වීඩියෝ එකේ කතා කරා ඉන්ටර්නෙට් එකේ ප්‍රයිවසි එක ගැන. ඒතර ඉන්ටර්නෙට් එකේ සිකියුරිටි එක ගැනත් අපි කතා කරා. ඒකේ තව පොඩි දෙයක් ස්ක්‍රීන් එකක් question එකට දාලා දෙයක් මම මෙතනදි මතක් කරලා දෙන්නම්. ඉන්ටර්නෙට් ප්‍රයිවසි issues ගත්තොත් අපිට මේ issues මගහරින්න මේවට solution විදියට use කරන්න පුළුවන් මොනවද කියන එක මම කලින් වීඩියෝ එකේදී explain කරා. තව දෙයක් ඔයාලට මම පැහැදිලි කරන්නම්. මේකෙදී අපි හිතමු මේකෙදී privacy issues වලදී අපි කතා කරා tracking hacking කියලා දෙයක්. ඔය hacking එකට අපිට මෙහෙම දෙයක් කරන්න පුළුවන්. අපි හිතමු අපේ social media account එක එහෙම නැත්නම් email account එක password එක වෙන කෙනෙක් අතට ගියොත් අපේ account එක hack වෙන්න පුළුවන්. මොකද යාට අපේ password එක username එක දන්නවනම් අපේ account එක use කරන්න පුළුවන්. ඒකට ඒකට solution එකක් විදිහට අපිට two step verification කියන එක use කරන්න පුළුවන්. ආයිත් මම මේ වචන කියන්නම් two step verification. ඒතකොට two step verification එකේදී කරන්නේ අපිට verify කරගන්න සාමාන්‍ය password එකට අමතරව තව මොනවා හරි option එකක් දෙන්න පුළුවන්. example එකක් තමයි අපි හිතමු අපේ email account එක කියලා. ඒ email account එකට username එකයි password එකයි දීලා log වුණාට පස්සේ තව එයා verify කරනවා අපේ phone number එක. එතකොට අපිට අපේ phone number එක එතෙන්ට enter කරොත් username එකයි password එකයි දීලා log වුණාට පස්සේ අපේ phone එකට එයා එවනවා තව confirm කරගන්න මේ අපිමද කියලා SMS එක. ඒක type එකක්. එතකොට අන්න එතනදී අපේ password එක වෙන කෙනෙක් ගත්තත් එයා log වෙන්න try කරද්දී SMS එක එන්නේ අපේ phone එකට. නිසා අපි ළඟ තියෙන phone එකට නිසා SMS එක ඉන්නේ. එතකොට ඒකෙන් අපිට security එක තව වැඩි කරගන්න පුළුවන්. මොකද වෙන කෙනෙක් log වෙන්න හැදුවට SMS එකේ එන code එක තියෙන්නේ අපි ළඟ විතරයි. එතකොට අපිට security එක වැඩි කරගන්න පුළුවන්. අනිත් එක එතකොට අපි දන්නවා අපිට මෙහෙම SMS එකක් එනවා කියන්නේ මේකට කවුරු හරි log වෙන්න try කරනවා කියන එක. එතකොට අන්න ඒ වගේ අපිට two step verification කියන එකනොත් security එක වැඩි කරගන්න පුළුවන්. හරි. එතකම තව අපිට පොඩි දෙයක් ගැන කතා කරන්න තියෙනවා domain specific search engine කියන එක. ඒකත් කලින් ස්ටුඩන්ට් කෙනෙක් අහලා තිබිච්ච දෙයක්. general search engine එක ගත්තම domain specific search engine කියන්නේ මොකක්ද කියලා මෙතන මම මේක මෙන්ෂන් කරලා තියෙනවා. domain specific search engines are growing in popularity because they offer increased accuracy and extra functionality not possible with general web wide search engine එක. සාමාන්‍ය search engine එක අපි හොයන්නේ සාමාන්‍ය පොදු විස්තර world wide web එකේ තියෙනවා. domain specific search engine එක කියන්නේ අපිට ඒ අදාළ section එකකට අදාළව ඒ කියන්නේ අදාළ website එකට අදාළව especially අපිට ඕනි දේවල් ටික වඩාත් ඉවරදිව හොයාගන්න පුළුවන්. ඒකට ඒ වගේ එකකට example එකක් මෙතන ඒ වගේ search engine එකක් තියෙන website එකකට example එකක් මෙතන camp search කියන එකේ website එක අපිට බලා ගන්න පුළුවන්. මෙතනදී අපිට search for කියලා මෙතනින් අපිට ඕනි category එක තෝරලා ඊට පස්සේ මෙතන ඒකේ adventure camp ද ඒකම special need camp ද ඒ වගේ තෝරන්න පුළුවන්. ඊළඟට මෙතනුත් අපිට ඒවට අදාළ option එකක් තෝරලා අපිට ඕන දෙයක් හොයාගන්න පුළුවන්. ඒකට ඒ domain එක ඇතුලේ site එක ඇතුලේ තියෙන මොනවා හරි විශේෂ දෙයක් අපිට හොයාගන්න use කරන්න පුළුවන්. domain specific search engine. එතකොට අපිට මොනවා හරි IT courses offer කරන ආයතනයක් ගත්තත් ඒකෙත් අපිට ওই විදිහට query එකක් දාලා අපිට ඕන දේවල් හොයාගන්න පුළුවන්. එතකොට ඒකෙදි specific දේවල් හොයාගන්න අපිට domain
ස්පෙසිෆික් සර්ච් එන්ජින් එකක් යොදා ගන්න පුළුවන්. ඒ සයිට් එක තුළ තියෙන ස්පෙසිෆික් දේවල් හොයාගන්න. හරි අපි ආයෙත් ලෙසන් එකට යමු. දැන් ක්ලවුඩ් කම්පියුටිං ගැන අහලා තිබුණා. ක්ලවුඩ් කම්පියුටිං ගැන එක්ස්ප්ලেইন කරන්න කලින් අපි මෙන්න මෙතෙන්ට පොඩ්ඩක් යමු. අපි දන්නවා කම්පියුටර් එකක් ගත්තොත් සාමාන්‍ය කම්පියුටර් එකක් අපිට හાર્ඩ්වෙයාර් සොෆ්ට්වෙයාර් ඒත් එක්කම ඇප්ලිකේෂන් සොෆ්ට්වෙයාර් කියන ඒවා අපි යූස් කරනවා අපේ කම්පියුටර් එකේ කියන ෆිසිකල් කම්පියුටර් එකේ. එතකොට ඔතන තියෙන ප්‍රශ්නයක් තමයි අපිට වෙන තැනක ගිහිල්ලා මේ දේවල් යූස් කරන්න නම් අපිට මේ කම්පියුටර් එක අපි යන තැනට අරන් යන්න වෙනවා. එක්සැම්පල් එකක් විදිහට අපේ ලැප්ටොප් එක ගත්තොත් අපිට යන තැන ලැප්ටොප් එක අරන් යන්න වෙනවා. හැබැයි ඩෙස්ක්ටොප් කම්පියුටර් එකක් ගත්තොත් අපිට යන තැන ඩෙස්ක්ටොප් කම්පියුටර් එක ගෙනියන්න ගියොත් හරදරයි. එතකොට ඔන්න ඔය දේ නිසා අපිට ක්ලවුඩ් කම්පියුටිං කියන එක යූස් කරන්න පුළුවන්. අපි බලමු ක්ලවුඩ් කම්පියුටිං ගැන ඩෙෆිනිෂන් එක. මෙතන මෙන්ෂන් කරලා තියෙනවා what is cloud computing? The delivery of different services through the internet which includes tools and application like data storage, servers, databases, networking and software. අපි අර කලින් කතා කරපු කම්පියුටර් එකක තියෙන services ටික. software, hardware services, එතකොට networking, database services, internet එක through අපිට deliver කරගන්න පුළුවන් නම් ඒ වගේ එකකට අපි කියනවා cloud computing කියලා. එතකොට අපිට ඒකෙදි අපිට ඕනි වෙන්නේ අපේ කම්පියුටර් එකේ ලොකු ස්ටෝරේජ් එකක් තියෙන්න ඕනි නැහැ. අපිට ඉන්ටර්නෙට් ඇක්සස් කරන්න පුළුවන් මොනවා හරි ඩිවයිස් එකක් විතරයි තියෙන්නේ. ඒක ස්මාර්ට් ඩිවයිස් එකක් වෙන්න පුළුවන්. එහෙම නැත්නම් ලැප්ටොප් කම්පියුටර් එකක් වෙන්න පුළුවන්. එතකොට අපේ තියෙන data ටික cloud එකේ ස්ටෝර් කරලා තියෙන්නේ. අපිට ඕනිම තැනක ඉඳන් ඕනිම ස්මාර්ට් ඩිවයිස් එකකින් අපේ cloud එකට log වෙලා ඒ දේවල් access කරන්න පුළුවන්. එතකොට අර යන තැන machine එක ගෙනියන්න ඕනේ නැහැ. ඉන්න තැනක ඉඳන් කොතන හරි තියෙන ඩිවයිස් එකකින් cloud එකට access කරන්න පුළුවන්. එතකොට අන්න ඒකේ තියෙන benefit එකක්. එතකොට අපිට ඔකට උදාහරණ විදිහට අපේ Google Drive එක ගන්න පුළුවන්. අපේ තියෙන වැදගත් files Google Drive එකට දාලා තියෙන ඒක free service එකක්. that use කරන්න පුළුවන්. එතකොට ඒකෙදි Google Drive එකට files upload කරලා නම් තියෙන්නේ අපිට පුළුවන් ලෝකේ ඕනම තැනක ඉඳන් ඒ files ටිකට access කරන්න පුළුවන්. එතකොට ගෙදර තියෙන කම්පියුටර් එකට log වෙන දෙයක් නැහැ. එතකොට cloud computing කියලා කියන්නේ මොකක්ද කියන definition එක මම mention කරා. ඉන්ටර්නෙට් එක හරහා විවිධ සේවාවන් ඩිලිවර් කිරීම. එතකොට මේ සේවාවන් විදිහට ගන්න පුළුවන් data storage, servers, databases, networking and software වගේ දේවල්. ඊළඟට බලමු ඊළඟට මොනවද අහලා තියෙන්නේ කියලා cloud computing වලට උදාහරණ විදිහට අපිට ගන්න පුළුවන්. ඒකත් categories වලට අපිට බෙදන්න පුළුවන්. දැන් මෙතන මම cloud computing categories වලට බෙදලා තියෙනවා. ඒකෙදි ඒ දින සර්විස් ප්‍රදාන කැටගරිස් තුනකට බෙදන්න පුළුවන්. දැන් on premises computer එකක් ගත්තොත් ඒ කියන්නේ අපි අර කලින් කතා කරපු computer එකක් ගත්තොත් ඒකේ basically දැන් මෙතන වලට IT advance ඉගෙන ගන්න ඕන නම් ඕනේ දේවල් ගොඩක් මෙතන තියෙන්නේ. networking, storage, servers ඔක්කොම ගන්න නැතුව අපි ගත්තොත් computer එකේ hardware part එක මේ පහළ තියෙන්නේ. hardware part එකයි operating system එකයි application එකයි ඔක්කොම අපි provide කරගන්න ඕනේ. ඒව තමයි අපේ සාමාන්‍ය computer එකක තියෙන options විදිහට මෙතනදි ගන්න පුළුවන්. එතකොට මෙන්න මේ තියෙන දේවල් ටික අපිම ප්‍රොවයිඩ් කරගන්න ඕනේ on premise එකකදී. cloud එක ගත්තොත් මේ තුන තමයි cloud එකෙන් ගන්න පුළුවන් service. මේ පළවෙනි කැටගරි එක ගත්තොත් IaaS, ඒ කියන්නේ infrastructure as a service. infrastructure as a service කියන එකේදී hardware ටික cloud එකෙන් දෙනවා. managed by vendor කියන cloud එකෙන් රතු පාටින් තියෙන cloud එකෙන් අපිට ප්‍රොවයිඩ් කරන එක. එතකොට අපිට install කරගන්න ඕනේ OS එකයි application ටිකයි. platform as a service කියන කැටගරි එකට ගියොත් එයාලා cloud service එකෙන් hardware operating system කියන ඒවා ටික දෙනවා. අපිට ඕනේ application ටික විතරයි install කරගන්න තියෙන්නේ. software as a service කියන එකට ගියොත් එයාලා අපේ local computer එකේ තියෙන ඔක්කොම දේවල් වගේ provide කරනවා. application software එකත් එක්ක hardware ඒත් එක්කම operating system application software එකත් එක්ක අපිට තියෙන online ගිහිල්ලා වැඩ කරන්න විතරයි. එතකොට අපිට MS Office එකත් cloud computing වල use කරන්න පුළුවන් Office package එක. එතකොට අපිට local computer එකේ Office install කරලා තියෙන්න ඕනේ නැහැ. අපිට ඕන වෙන්නේ internet access කරන්න පුළුවන් browser එකකුයි අදාළ hardware devices ටික විතරයි. එතකොට ලෝකේ ඕනෙම තැනක ඉඳන් අපිට office package එකෙන් කරන වැඩ ටික cloud එකේ තියෙන office service එකෙන් complete කරගන්න පුළුවන්. එතකොට දැන් අපි ගත්තොත් internet එක Google එකේ තියෙන Google Sheets, එතකොට Google Docs ඒ වගේ දේවල් වලින් අපිට ඒවත් cloud service විදිහට use කරන්න පුළුවන්. එතකොට අන්න ඒකෙන් තියෙන benefit එකක් අපිට ඕන තැනක ඉඳන් අපේ device එකේ තියෙන resources අඩුවෙන් use වෙන විදිහට අපිට internet access එක තියෙනවා නම් ඕනෙම තැනක ඉඳන් use කරන්න පුළුවන්. එතකොට මෙතන අපි ආයිත් note එකට ගිහින් බලමු. මෙතන example විදිහට ගත්තොත් software as a service වලට ගත්තොත් Dropbox එක, Salesforce, එතකොට Cisco WebEx අර මම කලින් mention කරපු Microsoft Office එකේ cloud service එක, online service එක, ඒත් එක්කම Google Docs, Sheets, Slides ඒ වගේ දේවල් අපිට ගන්න පුළුවන්. එතකොට මෙතන
platform as a service type එකේ ඔය විදිහට දීලා තියෙනවා Google App Engine Apache ඒ වගේ දේවල්. එතකොට infrastructure as service විදිහට ගන්න පුළුවන් Amazon Web Service එක, Microsoft Azure එක ඔය වගේ service අපිට ගන්න පුළුවන් example විදිහට. ඊළඟට types of cloud කියන එක ගත්තට පස්සේ අපිට ඔක category ක්‍රම දෙකකට බෙදන්න පුළුවන්. එකක් private cloud, public cloud, hybrid cloud කියන එක. ඒකට multi cloud කියන එකක් ගන්න පුළුවන්. එහෙම නැත්නම් සමහර විදිහට ඔක අහන විදිහෙන් types of cloud කියවම ගොඩක් දුරට අපිට අර උත්තරේ දෙන්නත් පුළුවන්. Infrastructure as service, platform as service, software as service. එතකොට මතක තියාගන්න ඕනේ infrastructure එකේදී යාලා hardware ටික අපිට දෙන්නේ. platform එකේදී hardware operating system දෙකම, software as service එකේදී hardware operating system, application software තුනම අපිට cloud එකෙන් ගන්න පුළුවන්. මෙතන එක mention කරලා තියෙනවා. මොනවා හරි doubt එකක් තියෙනවා ඔයාලට අපේ support service එක use කරන්න. ඊට පස්සේ ඊළඟ question එක ගත්තොත් cloud computing ගේ ගැටලු. දැන් මෙතන මම වාසිය දෙකම මෙන්ෂන් කරලා තියෙනවා. ඇඩ්වාන්ටේජස් විදිහට ගන්න පුළුවන්. software cost එක අඩුයි. මොකද cloud එකෙන් අපිට service එක දෙනවා. ඒකට improve performance වැඩි කර ගන්න පුළුවන්. මොකද අපේ machine එකේ speed එක මත depend වෙන්නේ නැහැ. cloud service තියෙන්නේ මොකද high performance data center වල. ඒකට ඒකෙදි performance වැඩි කර ගන්න පුළුවන්. ඒකට maintenance issues අපිට ප්‍රශ්නයක් නැහැ. ඒක යාලා maintain කරලා දෙනවා. ඒතර instant software update අපේ machine එකක් ගත්තොත් අපිට software update කරගන්න ඕනේ. මේක එහෙම ප්‍රශ්නයක් නෑ. cloud එකෙන් ඒව automatically update වෙනවා. ඒතකොට ඒ වගේ benefit තියෙනවා. අනිත් එක තමයි අපිට scalability අපිට hard disk එකේ capacity එක වැඩි කරගන්න ඕනේ නම් එයාලට message එකක් දාලා අදාළ payment එක කරලා අදාළ දවස් ගානට ඒ hardware වල තියෙන hard disk capacity එක වැඩි කරගන්න පුළුවන්. අපේ local service එක අපි වැඩි කරන්න ගියොත් ඒක අපිට දවස් ගානකට ඕන නම් hard disk එකක් ගත්තම ආයෙත් ඒ කඩේට ගිහින් දෙන්න බෑනේ. ඒතකොට ඒක ඒ අපේ රික්වයර්මන්ට් එකෙන් පස්සේ වේස්ට් වෙන්න පුළුවන්. ඒකට අන්න ඒ වගේ ඉලාස්ටිසිටි වගේ දේවලුත් අපිට ඕන වෙලාවට කැපැසිටි වගේ දේවල් වැඩි කරගන්න පුළුවන්. ඒකත් එක්කම අවශ්‍ය දවස් ගානට පස්සේ ආයෙත් ඒක අඩු කරගන්න පුළුවන් වගේ ෆැසිලිටි ක්ලවුඩ් වල ඇඩ්වාන්ටේජස් විදිහට ගන්න පුළුවන්. ඩිස්ඇඩ්වාන්ටේජස් විදිහට ගත්තොත් constant internet connection එකක් ඕනේ. මොකද ඒකත් එක්ක සම්බන්ධ වෙලා වැඩ කරන්න cloud එකේ වැඩ කරන්න අපිට internet connection එකක් තියෙනවා. local computer එකේ ඉන්න internet නැති වුණොත් අපිට වැඩ කරන්න පුළුවන්. මේකෙදි internet connection එකක් තියෙන්න ඕනේ. ඒකට low speed internet connection වලදී මේ cloud service slow වෙන්න පුළුවන්. අනිත් එක තමයි සමහරවිට privacy සම්බන්ධ ගැටලු ඇති වෙන්න පුළුවන්. විශ්වාසනීයතරකින් නෙමෙයි නම් cloud service එක ගත්තේ. මොකද අපේ ඔක්කොම ෆයිල් තියෙන්නේ අපේ කම්පියුටර් එකේ නෙමෙයි remote location එකක. ඒතකොට ඒකේ ඔය encryption වලින් වගේ ස්ටෝරේජ් වල තියෙන සිකියුරිටි එක වැඩි කරලා තිබුණට සමහර ලාවට ප්‍රයිවසි එක වගේ සම්බන්ධව ගැටලු ඇති වෙන්න පුළුවන්. ඒකට ෆිසිකලි මොනවා හරි ඩැමේජ් එකක් ඒ ක්ලවුඩ් සර්වර් එකේ වෙන රටක තියෙන ක්ලවුඩ් සර්වර් එකට වුණොත් එතකොටත් අපේ data loss වෙන්න පුළුවන්. හැබැයි යාලගේ බෑකප් ගන්න සිස්ටම් ගොඩක් තියෙනවා. ඒතර අන්න මේ වගේ පැත්තකින් අපිට ඒක දින ගැටලු ගැන කතා කරන්න පුළුවන්. ඊපස් ඊළඟ question එක ගත්තොත් ජංගම දුරකථන භාවිතයේ තාක්ෂණික ගැටලු අහලා තියෙන්නේ. ඒකත් මම මෙන්ෂන් කරලා තියෙනවා. ෆෝන් එක ස්ලෝ වෙන්න පුළුවන්. ඒත් එකම බැටරි ලයිෆ් එක අඩු වෙන්න පුළුවන්. අපි දන්නවා ස්මාර්ට් ෆෝන් එක බැටරිය තමයි අපිට තියෙන ප්‍රධානම ප්‍රශ්නේ. ඒකට සීල් බැටරි තියෙන ෆෝන්ස් එහෙම ගත්තොත් ඒකෙදී අපිට බැටරිය මාරු කරන්න ගන්න ප්‍රශ්නයක් වෙනවා. ඒකට බැටරිය මොනවා හරි වෙලා බැටරිය ලයිෆ් එක අඩු වුණොත් බැටරිය මොනවා හරි ගැටලුවක් ආවොත් සමහරවිට අපිට ෆෝන් එකම රීප්ලේස් කරන්න වෙන වෙලාවලුත් එන්න පුළුවන්. මොකද ඒක බැටරිය සමහරවිට හොයාගන්න බැරි වෙන්න පුළුවන්. ඔය දැන් ඉන්න ෆෝන් ටයිප් වල ඉස්සරහ ෆෝන් වල වෙනම separate battery අපිට removable battery එකක් තිබුණා. දැන් ඒවා seal phone වල battery ඇතුලේ තියෙන නිසා ඒකට අපිට සමහරලාට ගැටලු වෙන්න පුළුවන්. ඊට පස්සේ storage space එක ගැටලු වෙන්න පුළුවන්. මොකද capacity එක අපිට use කරන file එක phone එකේ capacity එක බඩේ වුණොත් එතන පොඩි ගැටලුවක් එන්න පුළුවන්. ඒතර phone ඒත් එක්කම crash වෙන්න පුළුවන්. overheating phone එක වුණාට වඩා රත් වෙන්න පුළුවන්. ඒකට connecting problem සමහරලාට අපිට මේ ෆෝන් එකේ bluetooth connect වෙන්නේ නැතුව wifi cellular network එකට connect වෙන්නේ නැතුව network ප්‍රශ්න වගේ දේවල් එන්න පුළුවන්. ඒකට සමහරලාට application download කරගන්න ප්‍රශ්න, ඒකට ඒවා install කරගන්න බැරි වෙන ප්‍රශ්න වගේ දේවල්. ඒකත් synchronization issues. synchronization කියලා කියන අපි දන්නවා අපි Google account එක අපේ ෆෝන් එකට link කරලා නම් තියෙන්නේ. ඒකේ Google එකේ මේ වෙලාවේ තියෙන update ටික අපේ එකට එන්න ඕනේ. ඒ කියන්නේ අපේ Gmail account එකට අලුතෙන් email ඇවිල්ලා නම් ඒක ෆෝන් එකෙත් update වෙන්න ඕනේ. ඒකට synchronization සමහරලාට delay වෙන්න පුළුවන්. ඒ වගේ ගැටලු වෙන්න පුළුවන්. mobile phone use කරද්දී. ඊට පස්සේ අන්තිමට electronic whiteboard කියන්නේ මොකක්ද කියලා හිතන්නේ. මේක අපිට smart board කියලාත් mention කරන්න පුළුවන්. ඒක මම mention කරලා තියෙනවා. The type of electronic whiteboard that makes use of a computer and projector is used to display information to people in the same physical location. එතකොට අපිට මෙතනදී මේ smart board එකේ තියෙන benefit එක තමයි
අපිට මේකේ පෙන් එකකින් වගේ මේ කම්පියුටර් එකේ තියෙන අවුට්පුට් එක අරගෙන මේ ස්මාර්ට් බෝඩ් එකට. එතකොට ඒකෙදි අපිට පෙන් එකකින් වගේ මේක ලියන්න පුළුවන්. එතකොට ඒක ටච් ස්ක්‍රීන් එකකදී වගේ ඒ අඳින දේ අපිට ඕන නම් කම්පියුටර් එකට ආයි ඒක ස්ටෝර් වෙන විදිහට ඒත් එක්කම වෙන තැනකට ෂෙයා වෙන විදිහට ඒ ෆැසිලිටි එක අපිට දෙන්න පුළුවන්. එතකොට අන්නේ ෆැසිලිටිස් තියෙන වයිට් බෝඩ් එකට අපි කියනවා ඉලෙක්ට්‍රොනික එහෙම නැත්නම් ස්මාර්ට් වයිට් බෝඩ් කියලා. එතකොට ඔය ගොඩක් ඔන්ලයින් ක්ලාසස් එහෙම කන්ටිනියු කරද්දී මේ ස්මාර්ට් වයිට් බෝඩ් කියන එක අපිට යූස් කරන්න පුළුවන්. මොකද එතකොට අපි වයිට් බෝඩ් එකේ ලියන එක අපිට ඒ ස්මාර්ට් ක්ලාස් එකට සම්බන්ධ වෙන්න ඉන්න ස්ටුඩන්ට්ස්ලට ඩිස්ප්ලේ කරන්න පුළුවන්. එතකොට ගොඩක් ක්ලියර්ලි පෙන් එකකින් වගේ මේකේ ලියන්න පුළුවන්. එතකොට ඒක ක්ලියර්ලි අපිට යූස් කරන්න පුළුවන් එක එක මීටින් වලදී ඒත් එකම ඔන්ලයින් ක්ලාස් වලදී යුනිවර්සිටි ලෙක්චර්ස් වලදී ඒ වගේ තැන්වලදී. මේ කියන වැඩ විස්තර මෙතන කරලා තියෙනවා. හරි එතකොට අපි මේ ඩොමේන් ස්පෙસિෆික් සර්ච් එන්ජින් කියන එක කලින් කතා කරා. හරි එතකොට මේ ස්ටුඩන්ට් එකු ඉන්ටරෙස්ට් ලෙසන් එකට අදාළ ක්වෙස්චන් ටික ඔක්කොම මේ වෙනකොට ඩිස්කස් කරලා තියෙන්නේ. ඔයාලට පුළුවන් මේ ස්ටුඩන්ට් වගේ ඔයාලට මොනවා හරි ඩවුට් එකක් ඔයාලගේ එක්සෑම් එකක් ක්ලීන් කරන්න ඕනි නම් ඔයාලට එක්සෑම් එකක් ළඟ එනවා නම් එහෙම නැත්නම් ඔයාලට මොනවා හරි ඕනිම සිලබස් එකක් IT වල ඕනිම සිලබස් එකක් මාස්ටර් ලෙවල් එකට යනකම් ස්ටඩි කරන්න ඕනි නම් ඒ අදාළ සිලබස් එකකින් නැත්නම් අපේ කොමන්ලි දැන් තියෙන අපේ පැකේජ් වලට අදාළව අපි ක්‍රියේට් කරලා තියෙන සිලබස් වලට අදාළව හයිබ්‍රිඩ් සෙෂන් එකක් අරේන්ජ් කරගන්න පුළුවන්. සෙෂන් එකක් හෝ කිහිපයක්. ඒතකොට මේ විදියට ඔයාගේ නොලෙජ් ලෙවල් එක වැඩි කරගෙන මේ වීඩියෝ එක රිපෙයාර් කරලා ඒකේ තියෙන ඩවුට්ස් ප්‍රයිවසි අතරක් ඇතුළත සෝල්ව් කරගෙන එතකොට ඊළඟට වයිව ටෙස්ට් එකට බේස් කරලා ඔයාලගේ නොලෙජ් ලෙවල් එක කොච්චර අප්ඩේට් වෙලාද කියලා ටෙස්ට් කරගන්න පුළුවන්. ඒතකොට මේ ඔප්ෂන් තියෙන අපේ හයිබ්‍රිඩ් සෙෂන් වල විතරයි. මොකද ලයිව් සෙෂන් එකකදී ඔයාලා ලයිව් සෙෂන් එකට ජොයින් වුණොත් ඔයාලා ඒ අදාළ ලෙක්චරර් දෙන නෝට් එක ලියා ගන්නවා. එතකොට ඒකේ ඔයාලට ක්ලාස් එකේ ගොඩක් ස්ටුඩන්ට්ස්ලා ඉන්නවා නම් හැමෝගෙම ගැටලු සෝල්ව් වෙන්නේ නැහැ. සමහර රැන්ඩම්ලි ක්වෙස්චන් අහන ස්ටුඩන්ට්ස්ලාගේ ක්වෙස්චන් සෝල්ව් වෙනවා විතරයි. හැබැයි මේකදී ඉන්ඩිවිජුවලි ඔයාලගේ තියෙන ඔක්කොම ක්වෙස්චන්ස් ටික සෝල්ව් කරගන්න පුළුවන් වීඩියෝ එක රිලීස් කරලා පැය 24ක් ඇතුළත. ඊට පස්සේ ඊළඟ පැය 24ක් ඇතුළත වයිව ටෙස්ට් එක අරේන්ජ් කරගෙන ඔයාලගේ නොලෙජ් ලෙවල් එක ටෙස්ට් කරන්න පුළුවන්. ඒකට ඒකේ ඔයාලට ලකුණු ගන්න ඕන. ඔයාලට කොච්චර තව අප්ග්‍රේඩ් කරගන්න තියෙනවද ඒ ගැන ඩිසිෂන් එකක් ගන්න පුළුවන්. ඒකට මේ ඔප්ෂන් ඔක්කොම තියෙන එකම සෙෂන් ටයිප් එක තමයි හයිබ්‍රිඩ් සෙෂන්. ඒකට අනිත් ස්ටුඩන්ට්ස්ලට පුළුවන් මේ ස්ටුඩන්ට් වගේ ඔයාලට තියෙන ඩවුට්ස් එහෙම නැත්නම් ඔයාලට අපේ තියෙන ඕනිම කෝස් එකක් හයිබ්‍රිඩ් ක්‍රමයට සෝල්ව් කරලා හොඳ රිසල්ට් එකකට එන්න පුළුවන්. ඒකට IT ඉංග්‍රීසි වලට අදාළව ඔයාලගේ නොලෙජ් එක අප්ග්‍රේඩ් කරගන්න පුළුවන් අපේ හයිබ්‍රිඩ් සෙෂන් යූස් කරලා. හරි. එහෙනම් අපි ඉක්මනටම තවත් මේ වගේ වීඩියෝ එකකින් හමු වෙනකන් ඔයාලා හැමෝටම සුබ දවසක්. Thank you very much.